Iwuru Thala Ganga Vasayanawa Mahadasara සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම මම සංගීත් රංගන අද දවසේ මම යාළුවන්ට කියලා දෙන්න යන්නේ මිල්ටන් මල්ලවරච්චි මහත්මයාගේ ලස්සන ඉතාමත් ජනප්‍රිය ගීතයක් වන ඉවුරු තලා කියන ගීතය. ඉතින් සින්දු යන්නේ 4/4 ටයිම් සිග්නේචර් එකේ. එතකොට කී එක වෙන්නේ G major. මම දන්නවා මේ සින්දුවට වැඩිය මේ කට්ටිය මේ බලන්නේ මොකද මේ ස්ට්‍රම් පැටර්න් එක. ස්ට්‍රම් පැටර්න් එක අද දවසේ මම කට්ටියට කියලා දෙනවා මේ සින්දුවත් එක්කම මේ ආධුනික ළමයි ඉන්නවා නම් ඔයාලා මේ ස්ට්‍රම් පැටර්න් ගොඩක් අමාරුයි. හරිද? ඒ නිසා මේ ස්ට්‍රම් පැටර්න් එක මුලින්ම ඉගෙන ගන්න යන්න එපා. ඒ යාළුවන්ට මම බ්ලේසි සරල ස්ට්‍රම් පැටර්න් එකක් කියලා දෙනවා. මේ සින්දුව ඒත් ලස්සනට ප්ලේ ගන්න පුළුවන්. ඉතින් මගේ channel එකට ඔයාලා අලුත් නම් channel එක subscribe කරන්න මතක ගන්න එපා. එහෙනම් අපි පාඩමට යමු. සින්දුව ප්ලේ කරන්න අවශ්‍ය කෝඩ්ස් මෙන්න මේ ටික. G major කෝඩ් එක, C major කෝඩ් එක, D major කෝඩ් එක, A minor කෝඩ් එක. හරිද? ආධුනිකයෝ ඉලක්ක කරගෙන මේ කරන ගීතයක්. ඉතින් මේ සින්දුව මම කට්ටිය කියලා දෙන්නේ විශේෂයෙන් මේ G major, C major, D major, ඒ වගේම A minor ඒ අතර තියෙන කෝඩ්ස් changes ඒ කෝඩ්ස් වඩා වැඩි දින කරගන්න උදව් වෙන විදියට මේ සින්දුව මම කියලා දෙන්නේ. ඔය කට්ටිය උතර මේ සින්දුව ප්ලේ කරද්දි ඒ කෝඩ්ස් ඉගෙන ගන්නවා, ඒ කෝඩ්ස් චේන්ජ් කරන්න ඉගෙන ගන්නවා. එතකොට ස්ට්‍රම් පැටර්න්ත් එක්ක කොහොමද මේ ගීතේ ප්ලේ කරන්න කියලා ඉගෙන ගන්න. ඒ නිසා මේ සින්දුව නිකන් සින්දුව ඉගෙන ගන්නවටත් වැඩිය ඔයාලා බලන්න මේ කෝඩ්ස් ටික ලස්සනට මේ චේන්ජ් ගන්න, ඒ කෝඩ්ස් ප්ලේ කරන්න ලස්සනට, ඒ වගේ මේ ස්ට්‍රම් පැටර්න් එක හොඳ ලස්සනට ප්ලේ කරන්න ඒ ටෙක්නික්ස් ටික ඉගෙන ගන්න හොඳට බලන්න සින්දුවට වැඩි. ආධුනික යාළුවෝ ඉන්නවා නම් මම අර ඉන්ට්‍රෝ එකේදී ප්ලේ කර ස්ට්‍රම් පැටර්න් එක නෙවෙයි මෙන්න මේ ස්ට්‍රම් පැටර්න් එක ඉගෙන ගන්න බලන්න ගීතේ රොදා ගන්න. හරි. මම පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න ස්ට්‍රම් පැටර්න් එක. 8 beats වලින් මේ ස්ට්‍රම් පැටර්න් යන්නේ 4/4 1 2 and 3 and 4 and down down up miss. ඔයාලා මිස් කරන්න පල්ලට යන්න අත ඊට පස්සෙලා up down up. හරිද? ආයෙත් බලන්න down down up miss up down up. මාත් එක්ක කටි පොඩක් ගන්න හිමීට down down up miss up down up down down up miss up down up. හොඳයි. එතකොට පොඩක් ස්ට්‍රමින් පැටර්න්ස් ගොඩක් ප්ලේ කරලා හරිද පොඩ්ඩක් නිකන් මේ අපි කියනවා මේ මොකක්ද ඒකට කියන්නේ මේ අත්දැකීම් පොඩ්ඩක් සාමාන්‍ය තියෙන සාමාන්‍ය ඔයාලා අවුරුදු එකමාරක් හොඳට ගිටාර් ප්ලේ කරලා ඉන්න කෙනෙක් නම් ඔයාලා මෙන්න මේ ස්ට්‍රම් පැටර්න් එක ඉගෙන ගන්න ගොඩක් වැදගත්. සින්දු ගොඩකට ප්ලේ ගන්න පුළුවන්. මම ඒ ස්ට්‍රම් පැටර්න් එක පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න මේ විදිහට. මේ ස්ට්‍රම් පැටර්න් එක යන්නේ 16th notes වලින්. හරිද? ඒ කියන්නේ මේ වේගෙන් ප්ලේ වෙන්නේ. එතකොට ඔයාලා කවුන්ට් කරන්න මෙන්න මේ විදිහට. 1 E and 2 E and 3 E and 4 E and. ගන්න නම් අච්චරක් වගේනේ හිමිට ගන්න. 1 E and 2 E and 3 E and 4 E and. ඒ කියන්නේ මේ එක බීට් එකක් හතරකට බෙදනවා. කලින් ස්ට්‍රම් පැටර්න් එකේ එක බීට් එකක් දෙකකට බෙදුවා. ඒක 8 බීට් කියන්නේ. හරිද? එතකොට 16 බීට් කියන්නේ එක බීට් එක හතරකට බෙදලා. ඒක මේ 1 E and කියන්නේ. ඒතර ලස්සනට තේරෙන්න ගන්නවා මේ ස්ට්‍රම් පැටර්න් අපි ගන්න. හරිද? මෙන්න මේ විදිහට මම හිමීට ප්ලේ කරලා පෙන්නන්නම්. එහෙම කීකේ. 1 E and 2 E and 3 E and 4 E and. දැන් එහෙම ලස්සනට පොඩක් හිමීට ප්ලේ කරලා ඔයාලා ප්ලේ කරොත් එහෙම මේක තේරෙන්න ගන්නවා මේ ඔයාලා ප්ලේ කරන්න ඕන මේක. අත උඩට පල්ලහට යනවා බලන්න පොඩක්. 1 E and 2 E and 3 E and 4 E and then down up sonic උත් මෙන්න මේ විදිහට down down up up down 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 up down මාතේ පොඩක් ගන්න කට්ටිය හිමීට down down up up down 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 up down
අමාරුයි පොඩ්ඩක් ස්ට්‍රම් පැඩ් එක ආතල්ලේ ප්ලේ කරන්න පුළුවන් වුණා වෙන්නේ වඩා අමාරුයි ගෙනන්න පොඩ්ඩක් ඒ නිසා සින්දුවට මේ ස්ට්‍රම් පැටර්න්ස් ඇප්ලයි කරන්න යන්න එපා. ස්ට්‍රම් පැටර්න් එක හොඳට ඔයාලට නිකන් ගාන නැතුව ප්ලේ කරන්න පුළුවන් මට්ටමට ඔයාලා මේ දකුණත් හදා ගන්න නැතුව. හරිද? ඒ නිසා තමයි ප්‍රශ්නේ ඉන්නේ සින්දුව ගියා ගන්න බෑ. සින්දුව පැටලෙනවා ස්ට්‍රම් පැටර්න් එක ප්ලේ කරද්දි මේක පැටලෙනවා. ඉතින් ඒ නිසා ප්‍රශ්න කෝටියයි. ඒ නිසා පොඩ්ඩක් කෝර්ස් හොඳට ඉගෙන ගන්න. චේන්ජ් ගන්න ඉගෙන ගන්න මේ කෝඩ්ස් අතර. ඊට පස්සේලා ස්ට්‍රම් පැටර්න් එක වෙනම ඉගෙන ගන්න. පොඩ්ඩක් හොඳට මේ වුණා පස්සේ ස්ට්‍රම් පැටර්න් එක ඉගෙන ගන්නම ඕනේ නැහැ මුලින්ම. ඔයාලා කෝඩ්ස් මාරු ගන්න පුළුවන් නම් මේ මම මේ කියලා දෙන විදිහට ඒ කෝඩ්ස් ටික දාන ඩවුන් ස්ට්‍රම්ස් වලින් විතරක් ප්ලේ කරන්න සින්දුව. ඊට පස්සේ සින්දුව පොඩ්ඩක් නම් අතලේ ප්ලේ වෙද්දී පොඩ්ඩක් ඔයාලා ඒ අතර දකුණු අත පොඩ්ඩක් හදා ගන්න ස්ට්‍රම් පැටර්න්. ඊට පස්සේලා දෙක සම්බන්ධ කරන්න. හරිද? ඒ නිසා පොඩ්ඩක් අඩියෙන් අඩිය යන්න බලන්න. එකපාරට නිකන් අඩිය මේ අඩින්ද මෙහෙට පයින් යන්න එපා. නිකන් චකප්ලාස් වෙලා යනවා. හරිද? හොඳයි. එහෙනම් බලමු කෝරස් එක මෙන්න මේ විදිහට යන්නේ මම සින්දු කියලා පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම්. කෝඩ්ස් වැටෙන්නේ මෙන්න මෙහෙම G එකෙන් පටන් ගන්න G major ඉවුරු තලා ගංගා පැස යන වා කියද්දි එතනට D එක දාන්න ඊට පස්සෙලා D එක ප්ලේ ගන්න ඊට පස්සෙලා මහත සරා ඔබ ඉවතට යන වා කියද්දි ආයෙත් G කරනවා කියන්නේ G D G වල තමයි අපි දැන් ඔය මාරු වෙන්නේ. ඉතින් ඔය කෝඩ්ස් එක ඔය විදිහටම දෙපාරක් ප්ලේ කරන්න තියෙන එච්චරයි. ඊට පස්සේ වර්ස් එකට අපි යන්. වර්ස් එක මම මෙන්න මේ විදිහට හිමිට ප්ලේ කරලා පෙන්නන්නම්. verse එක G major chord එකෙන් පටන් ගන්න මන්දර පොරේ හිම පියසේ කියද්දි C වලට යනවා verse වල D වලට යනවා චන්දන අරනේ ඊට පස්සේ C වලට යනවා මද සිසි play කියද්දි ආයෙත් ඔන්න G වලට යනවා හරිද ඔය ටික repeat කරනවා කියන්නේ ආයෙත් play කරන්න ඒ පේලිය එකම සුවනලබා කියද්දි ඔන්න C වලට යනවා ඊට පස්සේලා A minor එක ඔන්න ඔතනට එන්නේ ගීදෝ D වලට යනවා ඊට පස්සේලා ආයෙත් G වලට යනවා කෙසේ හරිනේ ඉතින් ඊළඟ verse එකටත් chords ටික ওই විදිහටම තමයි play කරන්න ඕනේ ඒ chords වලට නැත්නම් මම verse එක නිකන් කියලා විතරක් පෙන්නන්නම් මෙන්න මේ විදිහට ඔය විදිහට ප්ලේ කරන් යන්න තියෙන්නේ ෆ්‍රී PDF එක මම දෙනවා ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ක්ලික් කරන් පස්සේ ඔය කට්ටියට ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලා සේව් කරගන්න. හොඳයි. ඔන්න එනද අර ස්ට්‍රම් පැටර්න් එක ඔන්න ඇප්ලයි කරලා මම කෝඩ්ස් එක විතරක් කියලා පෙන්නන්නම්. ඉතින් වර්ස් එකට ඉතින් අර කෝඩ්ස් ටික ඒ විදිහටම දාලා ස්ට්‍රම් පැටර්න් ඇප්ලයි කරන්න තියෙන මෙන්න මේ විදිහට. මම පොඩක් වේගය අඩු කරලා ප්ලේ කරලා පෙන්නන්නම්.
මම එන හිතනවා වැඩේ තේරෙන්නේ නැති කියලා. හොඳයි එහෙනම් අද ලෙසන් එක මෙච්චරයි. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන්. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න පුළුවන්. ඔයාලා මේ ලෙසන් එක ඉගෙන ගත්තා නම් අනිත් යාළුවන්ට පොඩ්ඩක් බලන්න. ෂෙයා කරාට කිසි වරදකුත් නැහැ. හොඳයි එහෙනම් අපි තවත් පාඩමකදී හම්බ වෙමු. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න ඕනේ. හරිද? මේ දවස්වල මේ COVID-19 කේස් එකම ලොකු වෙලා යනවා. ඒ නිසා පොඩ්ඩක් පරිස්සමෙන් ගෙවල් වලටලා ලස්සනට අතල්ලේ හොඳට ප්‍රැක්ටිස් කරන්න. එහෙනම් මම ගියා. හැමෝටම ජය වේවා.